බලන්න. කැම්පස් එකට ගන්නකොට ඇයි අර කියන අවම සුදුසුකම් සපුරාලන ළමයින්ට කැම්පස් සිලෙක්ට් වෙන්න බැරි? හරි. ඔයා ගන්නවා C එකකුයි S දෙකකුයි. හරිද? හිතන්නකෝ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් කියලා එකක් තිබ්බනේ මොරටු යුනිවර්සිටි එකේ. කීයයිද ඒකට ගන්නවා කියලා තිබ්බේ? කීයයිද ඒකට ගන්නවා කියලා තිබ්බේ? මතකයි මං පෙන්නුවා දැන් චුට්ටට කලින්. කියන්න. 50යි ගන්නවා කියලා තිබ්බේ. අවුලක් නෑනේ. හරිද? එතකොට ලංකාවේ මේකේ අවම සුදුසුකම් සම්පූර්ණ කරපු පුද්ගලයෙක් තමයි ඔයා. හරිද? ඔයා ඇවිල්ලා මොරටුව කැම්පස් එකේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් කියන ඩිග්‍රී එකට අදාළව අවම සුදුසුකම් සම්පූර්ණ කරපු පුද්ගලයෙක්. හරිද? ඔයා ඇප්ලයි කරනවා මොරටු යුනිවර්සිටි එකේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් වලට. ඔයා මේකට ඇප්ලයි කරනකොට ඔයත් එක්ක ඇප්ලයි කරනවා C2 S එක තියෙන උන්, C3 තියෙන උන්, හරිද? BCC තියෙන උන්, BBC තියෙන උන්, BBB තියෙන උන්, හරිද? ABB තියෙන උන්, AAB තියෙන උන්, AAA තියෙන උන්. දැන් කාවද මේකට කලින් ගන්නෙ? ඉස්සල්ලාම ඇප්ලිකේෂන්ස් වලින් ඒ තුන තියෙන උන්ව ගන්නවා. ඉතින් 50 ඉවර වෙනවා එතකොට. හරිද? රයිට්? 50 ඉවර වුණාම අනිත් ඒවාට බම්බු ගහ ගන්න කියනවා ඉතින්. වෙන දේ තේරෙන කට්ටිය ඉස්සන්න බලන්න. ඔයා අවම සුදුසුකම් සම්පූර්ණ කරලා තියෙනවා. ඔයාට වඩා සුදුසුකම් සම්පූර්ණ කරපුවම සෑහෙන ගොඩක් ඉන්නවා. ඉතින් එතකොට ඔයාව ගන්නෙ නෑ. බොහොම සරලයි. ලංකාවේ ඉංජිනියරින් යන්න, මෙඩිසින් යන්න, හරිද? ලංකාවේ මැනේජ්මන්ට් යන්න, ICT වලට අදාළ ඉංජිනියරින් අනම් මනම් ඒ ආදී වශයෙන් කම්පියුටර් සයන්ස් ඩිග්‍රී වලට යන්න ලොකු රිසල්ට් ඕනේ වෙන්නේ මෙන්න මේ ප්‍රශ්නේ හින්දා. හරිද? ලංකාවේ මං හිතන්නේ අවුරුදු මෙන්න මේක මට හරියට දන්නේ නෑ ළමයි. පුළුවන් නම් කවුරු හරි මට Google එකේ සර්ච් කරලා කියන්න. ඒ කියන්නේ සර් මේක තරගයක්ද? Yes, you get the point. You get the point. O level වලට ඔයාගේ පන්තියේ ඉන්න හැමෝටම ඒ නමයක් ආවොත් එහෙනම් මොකද්ද වෙන්නේ? හොඳ ඉස්කෝලයක්, හොඳ පන්තියක් කියලා ඉවරලා සමාජගත වෙනවා. ඒ ලෙවල් වලට හැමෝටම ඒ තුනක් ආවොත් මොකද වෙන්නේ? ඒ තුනක් ආපු උන් අතරින් Z score එක පිළිවෙලට පෙළගස්සලා වැඩිම Z score තියෙන උන් තමයි කැම්පස් ගන්නෙ. අනිත් උන් ඒ තුනක් ගත්ත එකෙනුත් වැඩක් නැතුව යනවා. වැඩේ තේරෙන කට්ටිය සොන බලන්න කතා. Yes. ඒ කියන්නේ ඒ තුනක් ගත්ත එක කැම්පස් යන්නේ C තුනක් ගන්න උන් ඉන්න හින්දා. ලංකාවේ C එක S දෙක ගන්න උන් S තුන ගන්න උන් ඉන්න හින්දා තමයි ෆේල් වෙන උන් ඉන්න හින්දා තමයි අරුට කැම්පස් යන්න පුළුවන් වෙන්නේ. තේරෙන කට්ටිය සොන බලන්න. ඒ ලෙවල් වලට ඔයා වැඩ කරන එක හේතු වෙනවා ඔයා කැම්පස් යන්න. ඔයාගේ එහා පැත්තේ එකා වැඩ කරන්නේ නැති එකත් හේතු වෙනවා ඔයා කැම්පස් යන්න. අපේ මල්ලි ඉන්නවා මොරටු යුනිවර්සිටි එකේ. ඌ දැන් ෆෝර්ත් ඉයර් එකේ ඉන්නේ මං හිතන්නේ. මතක නෑ ඌගේ ඉයර් එක මොකද්ද කියලා. කම්පියුටර් සයන්ස් ඉංජිනියරින් කරන්නේ. කුරුණෑගල දිස්ත්‍රික්කේ 17ද කොහෙද වුණා? 17ද 7ද මට මතක නෑ. වැඩක් නෑ මොනවා කරත් මං තමයි ඌට වියදම් කරලා ඒක කරලා දෙන්නේ ඉතින්. හරිද? End of the day තේරෙනවනේ අර මැට්‍රික්ස් එකෙන් එස්කේප් වෙලා ඉන්න ළමයා තමයි අපේ ගෙදර මං. මැට්‍රික්ස් එකේ ගමන් කරන ළමයා තමයි අපේ මල්ලි. මං කියන එක තේරෙන කට්ටිය අස්වන්න බලන්න. Yes. දැන් ඔයාට මැට්‍රික්ස් එකෙන් එස්කේප් වෙන්න නම් ටික දුරක් මැට්‍රික්ස් එක දිගේ යන්න වෙනවා ඉතින් ඒකයි. මට කලින් එස්කේප් වෙන්න පුළුවන් වුණා ටක් ගාලා. ඔතන කතන්දරය ඕක. හරිද? මේ ඕකට නානා ප්‍රකාර කතා කිය. දැන් මේ කියන කතාව TikTok එකට දැම්මොත් එimhe පිස්සු යකෙක් මූ මොකෙද්ද කියලා එහෙම දායි. ඇත්ත යථාර්ථය ඕක හරිද රයිට්? ඇත්ත යථාර්ථය ඕක හරි. මේ බලන්නකෝ. මේ දැන් එතකොට යම්කිසි ඩිග්‍රී එකක් කරන්න ලංකාවේ අවම සුදුසුකම් සපුරන කට්ටියට අසාධාරණයක් වෙනව නෙමෙයිද? වෙනවා. හරිද? ලංකාවේ අවුරුද්දකට ලක්ෂ කීයක් ඒ ලෙවල් ලියනවද කියලා බලා ගන්න පුළුවන් අර ජෙනරල් ඉංග්‍රීසි වගේ විෂයකට ලියපු ප්‍රමාණය බැලුවොත්. නිකන් හිතමු ලංකාවේ අවුරුද්දකට කැන්ඩිඩේට්ලා මේ ආසන්න වශයෙන් අගයන් දාන්න මේවා නිවැරදි නෑ. ලක්ෂ 3ක් ඒ ලෙවල් ලියනවා. හරිද? එතකොට මේ C එකයි S දෙක හෝ සමහර ඩිග්‍රීස් වලට ඕන වෙන්නේ S තුනක් ළමයි ඈ. ඇප්ලයිඩ් සයන්ස් වලට ෆිසිකල් සයන්ස් වලට යන්න පවා S තුනක් බලන්නේ. ලංකාවේ රජයේ විශ්වවිද්‍යාලවල ඇප්ලයිඩ් සයන්ස් වලට ඇප්ලයි කරන්න දාලා අවම සුදුසුකම තමයි මේ තියෙන්නේ. ඒ කියන්නේ S තුනක් අරගෙන විභාග පාස් වෙන ඕන එකෙක් සුදුසුයි ලංකාවේ රජයේ විශ්වවිද්‍යාලයක ඉගෙනුම ලබන්න. සුදුසු වුණාට සුදුසුකම් ලබන උන් ඉන්නවා සාමාන්‍යයෙන් අපි හිතමු ලක්ෂ දෙකක් විතර. මේකේ දෙකහමාරක් විතර ඉන්නවා මට මතක හැටියට. හරි. මේ ලක්ෂ දෙකෙන් ලංකාවේ කැම්පස් වලට ගන්න පුළුවන් ඉඩ තියෙන්නේ 40,000ක් විතර. මට මතක හැටියට ඒකත් 40,000ක්වත් ගන්න නැද්ද මන්දා? හරිද? මේක ප්‍රතිශතයක් වශයෙන් 20% විතර නේද? 120ක විතර ප්‍රමාණයක් තමයි ගන්න. දැන් ඔයා කල්පනා කරන්න ලංකාවේ රජයේ විශ්වවිද්‍යාලයකට යන්න අවම සුදුසුකම් සම්පූර්ණ කරලා ඒ වුණාට රජයේ විශ්වවිද්‍යාලවලට තමන්ව ගන්න ඉඩ නැතුව. ඒ කියන්නේ මේ මුලින්ම මේගොල්ලන්ව ගත්තේ හැමෝම ගන්න ඉඩ මදි හින්දා. ඊට පස්සේ මේගොල්ලන්ව ගන්නේ හැමෝම ගන්න ඉඩ මදි හින්දා. ඔය විදිහට. අවම සුදුසුකම් යටතේ කැම්පස් අරගෙන ඉවරලා ඊට පස්සේ ඉතුරු අයට කියපුවාම ඕගොල්ලෝ නම් අවම සුදුසුකම් කම්ප්ලීට් කළා තමයි තියෙන්නේ. ඒ වුණාට ඕගොල්ලන්ට වඩා සුදුසුකම් තියෙන කට්ටිය ඉන්නවනේ ඒ ලෙවල් ලියපු. අපි ඒගොල්ලොත් එක්ක වැඩ කරගෙන යන්නම් ඔයාලා පුළුවන් දෙයක් කරගන්න කියලා රජයෙන් ඔයාලව අතෑරලා දාන්න රජයට සිද්ධ වෙනවා හැමෝම කැම්පස් ගන්න එයාලට වත්කමක් නැති හින්දා. මේ ගන්න 40000ක එක ඩිග්‍රී එකකට සාමාන්‍යයෙන් රජයෙන් ඔන් ඇවරේජ් මං හිතන්නේ ලක්ෂ 20ක් රුපියල් මිලියන 2ක් විතර එක්කෙනෙක්ගේ උපාධියක් කම්ප්ලීට් කිරීම සඳහා වියදම් කරනවා අවුරුදු 4ට. සමහර ඒවා 3යි. රුපියල් මිලියන 2 කියන එක 40000න් ගුණ කරපුවම රුපියල් බිලියන 80ක් විතර එනවා මං හිතන්නේ. රුපියල් බිලියන 80ක් විතර එනවා. මට ගණන් හරි ගියත් දන්නේ නෑ. 80 බිලියන් රුපීස් විතර රජයෙන් සෑම අවුරුදු 4කටම වතාවක් වියදම් කරනවා නිදහස් අධ්‍යාපනය පවත්වාගෙන යාම වෙනුවෙන්. දැන් ඔයා හිතයි මොනවද එච්චර වියදම් වෙනවා. ඩිග්‍රී එකක් දැන් ඉංජිනියරින් ඩිග්‍රී එකක් කියන එක සාමාන්‍යයෙන් වැලියු කරන්නේ 5 මිලියන් රුපීස් විතර ඊටත් වැඩි සාමාන්‍යයෙන්. අවම අඩුම තරමේ ලක්ෂ 50ක් යනවා ඒ ඉංජිනියරින් ඩිග්‍රී එක ඉංජිනේර් කෙනෙක් බිහි කරන්න දාලා වැඩ පිළිවෙල කරගෙන යන්න. ලෙක්චර්ස් වලට ඒකට ඕන කරන අර මැටීරියල්ස් හදන්න, එයාට ඕන කරන ලැබ් හදන්න. ඔව් තියෙනවනේ රිසර්ච් හරි ගොඩක්. මෙඩිසින් කරලා ලංකාවේ බයොලොජි කරලා ඒ ලෙවල් පාස් වෙලා සිලෙක්ට් වෙලා කැම්පස් එකට මෙඩිකල් ෆැකල්ටි එකට තේරිලා එළියට ඩොක්ටර් කෙනෙක් වෙලා එන ළමයෙක් වෙනුවෙන් සාමාන්‍යයෙන් ලංකාවේ රජයෙන් රුපියල් ලක්ෂ 100ක් 150ක් අතර මුදලක් වියදම් කරනවා. හරිද? ලංකාවේ එක පාරක් ඒ ලෙවල් කරලා බයෝ වලට බැරි වෙලා මෙඩිසින් යන්න, තව පාරක් ඒ ලෙවල් කරලා බැරි වෙලා ඊළඟ පාර තුන්වෙනි පාර ඒ ලෙවල් කරලා බැරි වෙලා මේ පුළුවන් වෙලා ඒ ලෙවල් වලින් කැම්පස් ගියපු කට්ටිය ඉන්නවා. ඒගොල්ල කරලා තියෙන්නේ රුපියල් ලක්ෂ 150ක වගේ මුදලකට වැලියු කරන ඩිග්‍රී එකක් ලෝකේ. හරිද? නිකන් ලබා ගැනීම සඳහා අවුරුදු 3ක් තිස්සේ නැවත නැවත මහන්සි වෙලා තමන්ගේ අවුරුදු 3ක් වියදම් කළා. ඒ කියන්නේ එයා කාලයට මුදල කියන එක එක්ස්චේන්ජ් කරගෙන තියෙනවා. තව අවුරුදු දෙකක් වැඩිපුර සෙකන්ඩ් ෂයි තර්ඩ් ෂයි කරලා ඉවරලා මහන්සි වෙලා ඉවරලා කැම්පස් එකට යන්න try කරන එක තමයි එයා කරලා තියෙන්නේ. එතකොට එයාගේ අම්මටයි තාත්තට 150ක් ඉතුරු වෙලා තියෙනවා. එයාට ජීවිතෙන් අවුරුදු දෙකක් නැති වෙලා තියෙනවා. හරිද? මං ඕක ට්‍රේඩ් එකක් විදිහට පෙන්නුවොත් එහෙම ඔයා හිතන්න අවුරුදු දෙකට මාස 24ක් තියෙනවා. ඔයා සල්ලි වියදම් කරලා ඩොක්ටර් කෙනෙක් වෙනවා. මාසෙට රුපියල් ලක්ෂ 10ක් ඔයා හම්බ කරනවා. අපි එක පාරට ඩොක්ටර් කෙනෙක් වෙච්ච ගමන් 10ක් හම්බ කරන්න පුළුවන්ද කියලා මගෙන් අහන්න එපා. ඒක නෙමෙයි මං කියන්නේ. මාස 24ක් කලින් ඔයා මෙඩිසින් යනවා සල්ලි ගෙවලා වෙන රටකට 150. පළවෙනිම කතන්දරේ තමයි ඔයාගේ අම්මට තාත්තට ඔයාට දෙන්න 150ක් තියෙන්න ඕන. සමහර කට්ටිය කියලා කියයි. මම වුණත් මේ මීටින් එකේ හිටියා නම් මට සර් කිව්වා නම් 150ක් තිබ්බනම් පුතා ඔයාට කැම්පස් යන්න පුළුවන් කියලා වෙලා. මම මේ මොන පිස්සෙක්ද කියලා හිතයි. මට ඒ කාලේ 150ක් තිබ්බේ නෑ. දැන් ඒක එහෙම කේස් එකක් නෙමෙයි මට. දැන් මට ඒක ඊට වැඩිය ලොකු පික්චර් එකක් විදිහට පේනවා. මං ඒ පේන නිසා රියැලිටි එක මේ ඔයාලට කියන්නේ. මේක තේරුම් ගන්න. හරිද? මේක තේරුම් ගන්න. කට්ටිය රියැලිටි එකෙන් මිදිලා පට්ට වැරදි අදහස් වල ඉඳගෙන තමයි ඒ ලෙවල් කරන්නේ. රියැලිටි එක තේරුම් අරන් ඊට පස්සේ යන්න ඔයා පාර දිගේ හරි. ඒ වුණාට ඉතින් මට කරන්න දෙයක් නෑනේ. ඒ හින්දා මම මේක කරනවා. දැන් හරි. තමන්ට ගැම්මෙන් කරන්නත් පුළුවන් එතකොට. මොකද තමන් දන්න no choice. හරි. මාස 24ක් කලින් මෙඩිකල් ඩිග්‍රී එකක් ඉවර කරගන්න ඔයාට පුළුවන් නම් ඔයා වෙන රටක කියන්නකෝ ඉන්නේ. ගේමක් නැතුව 1 මිලියන් හොයන්න පුළුවන්. 1 මිලියන් රුපීස් ඔයා මාසෙට හොයනවා නම් ඔයාට අවුරුදු දෙක අවසානයේ රුපියල් මිලියන 240 මේ රුපියල් ලක්ෂ 240ක් හොයන්න පුළුවන්. 150ක් වියදම් කරලා 240ක් හොයන එක ලාභයි. අවුරුදු දෙකක් ආය ඒ ලෙවල් කරනවට වඩා ඔයාගේ අම්මට තාත්තට සල්ලි තියෙනවා නම්. හරිද? මං කියන එක තේරෙනවද? තේරෙන කට්ටිය ඔසවන්න බං. නිශ්චිත වයස් ප්‍රමාණයකට ගිහපුවහම එතෙන්ට යද්දි ඔයාට සාර්ථක වෙලා තැනකට යන්න පුළුවන්. හරි? මොන වුණොත්ද? තමන් අතේ ඉනිෂියල් ඇමවුන්ට් එකක් තිබ්බොත් තව සීන් එකක්. හරිද? ඉංජිනියරින් ඩිග්‍රී එකකට යන්න ඔయిత වැඩිය අඩුවට පුළුවන්. මම මේ කියනවා ඇත්තද කියලා බලන්න. ඔයා බලන්න හාවර්ඩ් එකේ ඩිග්‍රී එකේ ගාන කීයද? ඔක්ස්ෆර්ඩ් එකේ ඩිග්‍රී එකේ ගාන කීයද? MIT කියලා යුනිවර්සිටි එකක් තියෙනවා මේ මේක තමයි ලෝකේ හොඳම IT university එක කියලා සලකන්නේ. සෙමෙස්ටර් එකකට ලක්ෂ 20ක් 25ක් වෙනවා මං හිතන්නේ. 50ක් විතර වෙනවා මං හිතන්නේ. තමන්ගේ අම්මට නැමක් තියෙනවා කියලා හිතන්නකෝ. ඔයා යන්න MIT එකට. මේ ලබ්බක් කර කර ඉන්නේ. හරිද? රයිට්. තේරෙනවද කියන්නේ? හරි. මේ හැමෝටම නැමක් නෑනේ. ඉතුරු එවුන්ට සිද්ධ වෙනවා මේ යන ගමන යන්න. මං කියන එක තේරෙන කට්ටිය කෝ බලන්න. තේරෙනවා. හරි. එක එක පුද්ගලයා ඉගෙන ගත යුත්තේ එක එක හේතු නිසා. අපි බලමු අපි ඉස්සරහට යමු. හරි. මේ ඩිග්‍රී එකක් ඉංජිනියරින් කරනකොට ලක්ෂ 50ක් විතර මුදලක් තමයි සාමාන්‍යයෙන් මම දන්න කාලේ වියදම් වුණේ. දැන් සාමාන්‍යයෙන් 80ක් විතර 8 මිලියන් වගේ දාමුකෝ. ෆස්ට් ෂයි එක කරලා සෙකන්ඩ් ෂයි එක කරලා තර්ඩ් ෂයි එක කරලා ඉංජිනියර් කෙනෙක් වෙනවද? ෆස්ට් ෂයි එක කරලා ඉවරලා ඉංජිනියරින් මේ අවම සුදුසුකම සම්පූර්ණ කරන්න ඕනේ ඈ. විභාග ෆේල් වෙලා හරියන්නේ නෑ කරන්න මේ. මේක ඕනෙම ලෝකේ යුනිවර්සිටි එකකට ඉංජිනියරින් යන්න නම් ඔයා මේ අවම සුදුසුකම සම්පූර්ණ කරලා තියෙන්න ඕන. ඕනෑම මෙඩිකල් ෆැකල්ටි එකට යන්න නම් මේ මෙහෙම තියෙනවා අවම සුදුසුකම්. මේ සමහර යුනිවර්සිටි වල මේක බලන්නේ, සමහර ඒවාගේ මේක, සමහර ඒවාගේ මේක. එක එක ස්ටෑන්ඩඩ් කියන්නේ ලංකාවේ ගවර්න්මන්ට් එකෙන් අප්‍රූව් කරලා තියෙන රටවල් වල යුනිවර්සිටිස් තියෙනවා. හරි, මෙඩිකල් කවුන්සිල් එකෙන්. එතකොට අපි ඒ අදාළ යුනිවර්සිටි එක යද්දි මෙඩිකල් කවුන්සිල් ලෙටර් එකක් අරන් යන්න ඕනේ. මං අරකට යනවා ඈ. ගිහලා ආවට පස්සේ මාව ඩොක්ටර් කෙනෙක් විදිහට පිළිගන්න. ඒ ලෙටර් එකක් අරන් තමයි යන්නේ. ERPM කියලා එක්සෑම් එකක් තියෙනවා ලියන්න කැම්පස් ගිහිල්ලා ඇවිල්ලා. මගේ යාළුවෝ ගොඩක් ඉන්නවා වෙන රටවල් වල ඉගෙන ගන්න. බෙලරූස් වල, මගේ චයිනා වල, රෂියා වල. හරිද? ඔය කියන මෙඩිකල් මේ ෆැකල්ටිස් තියෙන රටවල් ගොඩක ඉන්දියාවේ ගොඩක් කට්ටිය. හරි. මේ ඒ එහෙම මම පෞද්ගලිකව මගෙත් එක්ක එකට ඒ ලෙවල් කරපු මාත් එක්ක එකට මේ කාලා බීලා හිටපු හරිද? ඔයාලා දැන් ඉන්නවා වගේ එකට ඉස්කෝලේ ගිය එකට පන්ති ගිය උන්ට වෙච්ච දේවල් තමයි මේ කියන්නේ ඔයාලට අත්දැකීමක් විදියට. අපිට එහෙම කියන්න කට්ටිය හිටියේ නෑ ඒ කාලේ. හොඳට අහන් ඉන්න. හරි. මේ අවසාන වශයෙන් කියන්නේ ඔන්න මේක මෙහෙමයි. දැන් IT ඩිග්‍රියක් නම් ඔයා කරන්න හිතන් ඉන්නේ. දෙවෙනි පාර තුන්වෙනි පාර ඒ ලෙවල් කරන එකේ ඇත්තටම වැඩක් තියෙනවද කියලා කල්පනා කරලා බලන්නකෝ. IT degree එක සාමාන්‍ය මාකට් වැලියු එක උපරිම වුණොත් රුපියල් ලක්ෂ 25ක් විතර. හරිද? මෙඩිකල් ඩිග්‍රී ඒ කියන්නේ බයොලොජිකල් ලෙවල් වල ඔයා මෙඩිසින් ඩිග්‍රී එකක් ගන්නවට වඩා ඉංජිනියරින් ඩිග්‍රී එකක් ගන්නවට වඩා IT degree එක වටිනාකම ඉතා අඩුයි සාපේක්ෂව. හරිද? එතකොට ඒ අඩු වටිනාකම සහිත ඩිග්‍රී එක කරන්න ඔයා ආය ආය සෙකන්ඩ් ෂයි එකක් තර්ඩ් ෂයි එකක් කර කර ඉන්න එක තේරුමක් තියෙනවද? එහෙම නැත්නම් ඔයා S3ක් දාගෙන අර ලංකාවේ නිකන් හම්බෙන ඩිග්‍රී ටිකට. දැන් මං ඒ ටික කන්ඩෙම් කරනව නෙමෙයි. යා මං කෙම්ම මම ඉගෙන ගත්ත නිදහස් අධ්‍යාපනයෙන් යම් ප්‍රමාණයක්. හරිද? ප්‍රයිවට් කැම්පස් එකකටත් ගියා මං, ගවර්න්මන්ට් කැම්පස් එකකටත් ගියා. බයි චොයිස් මයි ක්ලාස් ලොකු හින්දා මං ඒ දෙක දාලා ආවා. දැන් මේ වෙලාවේ මං ඉගෙන ගනිමින් පවතිනවා. හැකි ඉක්මනින් මං ඒක ඉවර කරනවා. කට්ටිය කතා අහන්න බෑනේ. දන්නවනේ ඔක්කොම. කරලා බලලා තියෙනවා. හරි. එක එක සමාජ ආශ්‍රය කරලා තියෙනවා. කැම්පස් එකේ ඉඳලා තියෙනවා, රැග් වෙලා තියෙනවා මං, රැග් කරලා තියෙනවා මං, හොස්ටල් එකේ ඉඳලා තියෙනවා. හරිද? ප්‍රයිවට් කැම්පස් වලට ගිහිලා තියෙනවා. ඒ වගේ එක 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 ගණන් ගන්න අනිත් එහා පැත්ත එක මැරලා වැටුණත් බලන්නේ. එහෙම සංස්කෘතියක මං ජීවත් වෙලා තියෙනවා. එහෙම තමයි. හරිද? ඔයා ඔය ඔක්කොම පහු කරා යයි. යනකොට හිතේ අරු ඇත්ත තමයි කිව්වේ ඒ කාලේ. ජෙනරල් ඉංග්‍රීසි අනිවාර්යයි දන්නේ මං දන්නේ. අනේ I don't have clear idea. සමහර කෝසස් වලට A level general English නැත්නම් O level English වලට ඒකක් මේ මොකද ඒක නෙමෙයි S එකක් තියෙන එක ඔන්න ඔහොම බලනවා. හරි O level maths වලට තියෙන්න ඕනේ C සාමාර්ථයක් ඔන්න ඔහොමත් බලනවා කැම්පස් ගද්දි සමහර කෝසස් වල තියෙනවා එහෙම විශේෂ අවශ්‍යතා. ඒ වගේ වෙලාවට ඉතින් මාස දෙකෙන් O level දාලා ඉවරලා ආයෙ ලියලා ඉවරලා ඉදිරිපත් වෙන්න පුළුවන්. පුළුවන්. ඉංග්‍රීසි දැම්ම ටක් ගාලා එහෙම පුළුවන්. ඕන තරම් දේවල් තියෙනවා. හරි. ඔයා මුලින්ම තේරුම් ගන්න මේ මොකද්ද? ඔයාට යන්න තියෙන එකම පාර ඒ ලෙවල් කරලා කැම්පස් එකට යන එක නෙමෙයි. ඔයාට යන්න තියෙන ලේසිම පාර අම්මලා තාත්තලාට වියදම් අඩුම හරිද? තමන්ට සමාජයෙන් ගෞරවය ලබන්න පුළුවන් අපේ රටේ සමාජයෙන් ක්‍රමය තමයි කැම්පස් එකට සිලෙක්ට් වෙන එක. ඒක කරන්න තමයි මාසෙකට ගාණක් ගෙවලා ඉවරලා පන්ති පන්ති වලට ගිහිල්ලා ඉවරලා ඔයා මේ ඉගෙනගෙන ඒ ලෙවල් වලට හොඳට ලියලා try කරන්න හදන්නේ. හරිද? ලක්ෂ දෙකක් පාස් වෙලා 40,000ක් කැම්පස් ගියාම ඉතුරු 1,60,000ටම වෙන්නේ තමන්ගේ පෞද්ගලික අධ්‍යාපන ක්‍රමවේද වලින් අධ්‍යාපනය ලබන්න. ඒක නිසා කොයිම මොහොතකවත් ඔයා නිකන් ඉගෙන ගන්න ගමන් ගවර්න්මන්ට් කැම්පස් එකේ හරිද? ප්‍රයිවට් කැම්පස් එක්ක සල්ලි දීලා ඉගෙන ගන්න එකාට ගරහන්න එපා. හරිද? ඒක හරි කැත වැඩක්. ඔතන තියෙන ප්‍රශ්නේ තමයි ගවර්න්මන්ට් කැම්පස් වලින් ලංකාවේ වර්ක් ෆෝස් එකට ඕන කරන 40,000ක් කැම්පස් එකට අරගෙන බිහි කරපුවාම තමන්ට සල්ලි තියෙන උනුත් ප්‍රයිවට් කැම්පස් වලට ගිහිල්ලා උන් නිකන් නෙමෙයි යන්නේ උන් අර ඕන කරන අවම සුදුසුකම සම්පූර්ණ කරලා යන්නේ. ඒ තුනක් නෑ වෙන්න පුළුවන්. උන්ට ඕන ඒ තුනක් ගන්න බැරි කමක් නෑ. තව ටිකක් try කරා නම් දෙතුන් පාරක් ඒ තුනක් අපි කොහොමද කියන්නේ එහෙම මනුස්සයෙක්ට බෑ කියලා ඉවර. තව කෙනෙක්ට බෑ කියලා කවදාවත් වෙන කෙනෙකුට පිට පුද්ගලයෙක් දැන් ඔයා කියනවා මට සර් ඔයාට බෑ සර්. ඔයා කොහොමද එහෙම කියන්නේ? හරි මං කියනවා තව සර් කෙනෙක්ට උඹට බෑ. එහෙම කියන්න බෑ මට I can't do that. එයා තමයි ඒක දන්නේ එයාට පුළුවන් ද බැරිද කියලා. හරි. එතකොට අන්න එහෙම මේ අපිට අනිත් මිනිස්සු ගැන ජජ් කරන්න බෑ. ගොඩක් අයට වෙන්නේ මේ අවසාන වශයෙන් කැම්පස් යන්න නෙමෙයි කැම්පස් නොයා ඉන්න. එදාට ආයෙ කැරකිලා ඇවිල්ලා මේ වීඩියෝ එක බලන්න. එතකොට මේ නැත්තම් මං කියපු ඒවා අහන්න එදාට. එතකොට ඔයාට මතක් වෙයි රයිට් අරු පුළුවන් එවුන්ටයි බැරි එවුන්ටයි දෙගොල්ලන්ටම පාර කිව්වා. හරි මට ඕනේ මගේ ළමයි ක්ලාස් එකට මාව කියන්නේ ඔයාට ජීවිතේ කොහේ හරි තැනක මාව හම්බුණා නම් ඕනේ එකෙක් අවසාන වශයෙන් ගොඩ ගිහිල්ලා ඉන්න තමයි මම කැමති දකින්න. සර් මං ප්‍රයිවට් කැම්පස් වලට ගියේ මං ගවුන් I don't care මට වැඩක් නෑ. ඔයා හොඳ තැනකට යන්න. මට ඕනේ ඒක. හරි? මට ඕනේ ඒක. එතකොට සර් ඒ ලෙවල් කරපු එක අපරාධයක් නේ. අර අපි ටිකට් එකක් අරන් බලන්න රුපියල් 20ක් දීලා ඉවරලා කෝටියක් ඇදේද කියලා. අපරාධ නේද 20? ඔව් නේද? Same thing. හරි නේද? හා හරි. හරි. එකම දේ තමයි මේ කරන්න හදන්නේ..